ඕනෙම බැච් එක මම වැඩ කරන මිනිසුන්ට උපරිම සහයෝගය දෙනවා. ඕනෙම දෙයක් ෆ්‍රී දෙනවා. ලෙසන් පැක් වුණත් ෆ්‍රී දෙනවා. ඕන දෙයක් ෆ්‍රී දෙනවා. මිනිසුන්ට විතරයි. වැඩ කරන්නේ නැත්තම් මම මොකටද ටියුට් ප්‍රින්ට් කරලා අතින් ගයිඩ් කරන් කුණු හarp මතක් කරනවනේ. හරිද? වැඩ කරන මිනිසුන්ට මම සම්පූර්ණ උපරිම සහයෝගය දෙනවා. ඕනෙම බැච් එක මම වැඩ කරන මිනිසුන්ට උපරිම සහයෝගය දෙනවා. ඕනෙම දෙයක් ෆ්‍රී දෙනවා. ලෙසන් පැක් වුණත් ෆ්‍රී දෙනවා. ඕන දෙයක් ෆ්‍රී දෙනවා. ගිය අවුරුද්දේ ඕන තරම් හොඳට වැඩ කරපු ළමයි හිටියා 25 එහෙම. ඔය දිනල්ලා එහෙම නිතර මාත් එක්ක කතා කර කර කතා කර අයිලන්ඩ් ෆස්ට් වෙච්ච ළමයා එහෙම. කියන්නේ තව තව දේවල් ඕන තරම් ඉල්ලගෙන ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ විවරණ පොත්ද පේපර්ස් තරම යනවා. ඉතින් ඒගොල්ලෝ වැඩ කරනවා නම් මං ඉතින් මට වෙන්න ඕනේ ඒකනේ. මෙතන ඇවිල්ලා from last week එකත් කරන්නේ නැතුව ගල් ගිලපු භූතයෙක් වගේ ඉන්න මිනිසුන්ට කිසිම සපෝට් එකක් දෙන්නේ නැහැ. මොකද ඔයා කරන්නේ ඔයාගේ අම්මටයි තාත්තටයි ඉතාම ලොකු අසාධාරණයක්. ඔයා ආවේ මේ ෂයි මේ වැඩේ පළවෙනි පාර ඒ තුනක් දාලා හොඳ රෑන්ක් එකක් දාලා ඉවර කරන්න. ඒක කරන්න ඇවිල්ලා අතරමැද්දෙන් ට්‍රැක් පැන පැන අරවයි මේවයි කර කර ඉන්න මිනිසුන්ට මං කැමති නෑ. මොකද ඒක ඔයා ඔයාගේ අම්මටයි තාත්තටයි කරන අසාධාරණයක්. ඔයා ඔයාටත් කරන අසාධාරණයක් කියන්නේ ඔයා ඔයාගේ ආත්මයට කරන අසාධාරණයක් ඒක. හෝම්වර්ක් කරන්නේ නෑ. පිළිවෙලකට වැඩක් කරන්නේ නෑ. ඩිසිප්ලින් තමන්ට තියෙන ලොකුම ෆයිට් එක තියෙන්නේ තමන් එක්ක. තමන් කලින්ම හිතලා හැදෙන්න ඕනේ මොනවා කරන්නත් කලින්. ඔයාලට මේ කිසිම ගාණක් හදාගන්න බැරි වෙන්නේ නෑ. ඔයාලගේ මොලේ මදි ප්‍රශ්න මොකුත් නෑ. ඔයාලට වෙලා තියෙන්නේ වැඩ කරන්නේ නෑ. සතිය මැද්දේදී කිසිම පිළිවෙලක් නෑ වැඩ පිළිවෙලේ. ඔහේ පන්ති යනවා, ඉස්කෝලේ යනවා, ගෙදර එනවා, පොතක් බලන්නේ නෑ. ගිය සතියේ නෝට් එක සතිය මැද්දේදී නිකමටවත් බලලා නෑ. ඒ ගණන් ටික ආයේ හදන්න try කරලා නෑ. මොකුත්ම කරලා නෑ. හරිද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය ගිය සතිය නෝට් එක සතිය මැද්දේදී ඊළඟ සතිය වෙනකම් බලන්නේ නැති ළමයි ෆේල් වීමේ සම්භාවිතාවය 99ක් විතර තියෙනවා. ෂුවර් පිට කියන්නේ වගකීමෙන් කියන ලියලා තියාගන්න. හරිද? වගකීමෙන් කියන්නේ කලින් සතියේ නෝට් එක ඊළඟ සතියට කලින් බලන්නෙවත් නැති කට්ටිය ඉන්නවනේ. හෝම්වර්ක් කරනවා, පේපර්ස් ලියනවා, ඒවා නෙමෙයි ඒවා අපි පැත්තකින් තියමුකෝ. අඩුම ගානේ මිනිමම් මේ නෝට් එක ඊළඟ සතිය වෙනකන් බලන්නේ නැතුව ගෙදර ඉන්නවා නම් කිසිම දෙයක් කරන්නේ නැතුව 99ක් ෂුවර් ෆේල් වෙනවා. හරි..